සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අද මම ඔයාලට කියලා දෙන්නේ ලස්සන අරලිය මලක් හදාගන්න විදිහ. එකටම සුදු පාට අයිසින් බෝලයක් අරගෙන කෝන්ෆ්ලවර් වතුර ගත්ත මතු පිටක මේ වගේ තුනී කරන්න. මම අද අරලිය මල හදන්න පාවිච්චි කරන්නේ පාච්මන්ට් අයිසින්. දෙපැත්ත හරවමින් තුනී කරන්න. ඇයි එහෙම කරන්න කියලා මම ඔයාලට මීට ඉස්සෙල්ලා කියලා දීලා තියෙනවා. මම අද අරලිය මල හදන්න පාවිච්චි කරන්නේ පෙති 5 කටර් එක. ඔයාලට පෙති 5 කටර් එක නැත්නම් තනි පෙත්තේ කටර් එක උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම නයිෆ් ටූල් එකකින් පෙත්ත වෙන් කර ගන්නවා. රෝලින් පින් එක අරගෙන නැවතත් පෙත්ත තුනී කර ගන්නවා. ඔයාලට පේනවා නේද මේ පෙති දෙකේ වෙනස? අනිත් පෙතිත් මේ වගේම තුනී කර ගන්නවා. බෝල් ටූල් එක පාවිච්චි කරලා මගේ රබර් මැට් එක උඩ තියලා මම මේ වගේ මගේ පෙති ටික ටූල් කර ගන්නවා. පෙති පහම මේ විදිහට කරනවා. ඊළඟට මල් පෙත්ත අරගෙන මේ වගේ එක පැත්තක් රෝල් කර ගන්නවා. ඔයාලට මතකයි නේද රෝස් මල හදද්දිත් අපි පෙති මේ වගේ රෝල් කරගත්තා. පෙති පහම මේ විදියට එකම පැත්තට රෝල් කර ගන්න. ඊළඟට එඩිබල් ග්ලූ ටිකක් අරගෙන රෝල් කරපු පැත්තට නෙමෙයි අනිත් පැත්තේ කෙරවලට මේ වගේ ගාගන්න. එඩිබල් ග්ලූ ගැන මම ඔයාලට මීට ඉස්සෙල්ලා කියලා දුන්නා හදාගන්නේ කොහොමද කියලා පියෝනි මලේ වීඩියෝ එකේදී. ඒ වීඩියෝ එක ආයෙ බලන්න ඕන නම් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම දානවා ලින්ක් එක බලන්න. පෙත්තෙන් පෙත්ත මේ වගේ අලව ගන්නවා. හොඳට බලන්න මම මල වට වෙන්න අලෝලා නැහැ. අවසානයේ පරිස්සමට මේ වගේ අතට ගන්න. කෙරෝලට නැවතත් ග්ලූ ටිකක් ගා ගන්න. දෙපැත්තේ පෙති දෙක ලං කර ගන්න. කෙරෝලෙන් මේ වගේ ටිකක් තද කර ගන්න. පරිස්සමට මලේ පෙති හදාගන්න එක සමානව පෙති විහිදලා යන විදිහට. ඔයාලට කම්බියක් දාන්න අවශ්‍ය නම් මේ අවස්ථාවේදී කම්බියක් දාගන්න පුළුවන්. කෙරෝල කොක්කක් වගේ නමලා උඩින් බස්සන්න. හිමීට යටින් තද කරන්න. අපිට ගම් අවශ්‍ය නැහැ මොකද අපේ මලේ මැද්දේ ගම් ගොඩක් දැන් තියෙනවා. කැමති නම් ඔයාලට කම්බිය නොදා ඉන්නත් පුළුවන්. අවසානයේට අපි මල වර්ණ ගන්නව ගමු.
එකට මං කහ පාට පෙටල් ඩස්ට් අරගෙන මේ වගේ පාට තවර ගන්නවා. මලේ මැද්දට මං තැඹිලි පාට ටිකක් පාවිච්චි කරනවා. අවසානයේට කෝප්පයක් උඩ මේ වගේ ෆොයිල් එකක් තියලා ෆොයිල් එකේ මැද්ද හිල් කරන්න. ඒ හිලෙන් කම්බිය බස්සන්න. මල හොඳින් වේල ගන්න. ඔයාලට කැමති නම් මල වේලුණාට පස්සේ පෙති පාට කරගන්න පුළුවන්. දැන් අපි අරලිය මල හදාගෙන අවසానයි. කේක් පාඩමකින් ඊළඟ සතියේත් අපි නැවත හමු වෙමු.